Welcome to ePal channel. eBay selling strategies with Payoneer. Payoneer එක්ක eBay වල තියෙන selling strategies කොහොමද තියෙන්නේ කොහොමද වෙනස් වෙන්නේ? ඇත්තටම ගොඩක් methods වෙනස් වෙනවා. මේ ගොඩක්ම මේක මේ වෙනස් වෙන මූලිකම හේතුව තමයි PayPal වල තියෙන limitations ටික අයින් වෙන නිසා. limitation එක PayPal limit වෙන එක නෙමෙයි. PayPal නිසා අපි limitation විදිහට සීමා සහිත වෙන වැඩ කරේ ඒක වෙනස් වෙනවා. ඉතින් වීඩියෝ එකේ ස්ට්‍රැටජි එකක් කියලා දෙන එක නෙමෙයි කියන ස්ට්‍රැටජිස් කොහොමද eBay selling වලින් වෙනස් වෙන්නේ selling කරනකොට අපිට වෙනස් වෙන්නේ කියන එක. එතකොට මෙච්චර කාලයකට අපි හිතන් හිටපු හැම aspect එකක්ම මේ change වෙනවා. ඒ කියන්නේ දැන් example එකක් ගත්තොත් අපි eBay account එකක් හදලා මාසයක් විතර එනකන් ඉන්නවා කොහොමදත් eBay එක selling පටන් අරගෙන පොඩි establishment එකක් ගන්න. ඒක මාස 3ක් යනකම් තමයි මම කියලා තිබ්බේ කරන්න කියලා. ඉතින් මාස 3ක් ඉඳලා තිබ්බෙත් අපිට දවස් 90ක් යනකම් මේ තියෙන funds එක release වෙන්නේ නැති නිසා. ඉතින් ඒක දැන් ඒ aspect එක එහෙම් පිටින්ම අයින් වෙනවා. ඒ කියන්නේ මාසයක් විතර ඉඳලා ඔයාලට පුළුවන් වෙනවා high end items වලට යන්න ඔයාලට capital එකක් තියෙනවනේ. capital එකක් තිබ්බන් නැසත් ඔයාලට පුළුවන් වෙනවා මේකේ දැන් මේක කියන විදියට payments weekly ගන්න පුළුවන්. ඉතින් weekly ගන්න පුළුවන් කියන අපි කතා කරන භාෂාවෙන්ම roll එකක් ගහගෙන කරන්න පුළුවන් තත්ත්වයට එනවා. ඉතින් අර ගොඩක්ම මේ අපිට මාර්ගය දෙක ඒක තමයි මම අර කලින් ගොඩක් වීඩියෝ වල කියන්නේ the beginning of all things to come හරියට කරන genuine කෙනෙක් නම් මොකද හැම දෙයකටම පාර විවර වෙනවා. ඉතින් ඇත්තටම අපිට ලොකු ප්‍රජාවක් ලොකු community එකකට ඒ කියන්නේ ලංකා community එළියේ තියෙන buying community එකට අපි open වෙනවා. මොකද අපිට එතකොට ගොඩාක් දේවල් කරගන්න හැකි නිසා. ඉතින් ඉදිරියට මේකේ sell කරන්න පුළුවන් item sell කරන්න ඕන විදි ගොඩාක් දේවල් ගැන බෙදා ගන්නම් මම channel එකත් එක්ක. එතකොට අර අත් දෙක බැඳලා තිබ්බනම් ඒ අත් දෙක ලිහලා දාලා ඔයාලට හරියටම කරන්න පුළුවන් වාතාවරණය තමයි සැකසෙන්නේ මේකත් එක්ක. ඉතින් ඒකට හරියට සූදානම් වෙන එක තමයි අපි කරන්න ඕන. මොකද දැන් channel එකේ තියෙන ගොඩාක් videos වල මේ තියෙන ඒවා beginner playlist එක ළඟදී පටන් ගත්ත එකේ තියෙන්නේ මේ විදිහට හදාගෙන ඉන්න කියලා. ඉතින් මේ methods ටික මම කියන්නේ 100%ක්ම මේ වැරදිනවා කියලා. හැබැයි යම් තාක් දුරට ඒක වෙනස් කරලා අපිට methods ටිකක් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඉන්ට්‍රස්ටිං ඇත්තටම මේ උද්‍යෝගශීලීව කරන්න පුළුවන් දේවල් තමයි ඉදිරියට වෙන්නේ මේ මට පේන විදිහට. ඉතින් ඒකෙදි අර අපි හරියට කරන ප්‍රජාව තමයි ඉදිරියට එන්න ඕන. මොකද මම ගොඩාක්ම හිතන්නේ අපිට drop shipping වලටත් වඩා direct shipping වලට ගොඩාක් දේවල් මේක ඇතුලේ කරගන්න පුළුවන්. ඉතින් කරගන්න පුළුවන් දේවලුත් ඉදිරියට channel එක තුලින් මම බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු ඔක්කොම community එකකට ඉඳලා කොහොමද ඉදිරියට යා හැකි කියලා. gear up to be established හරියටම පටන් ගන්න establish වෙන්න මේව කරන්න. ඉතින් තවත් අනිත් දේ තමයි දැන් පටන් ගන්න කෙනෙක් ඉන්නවනම් පටන් ගන්න හිතන් ඉන්න කෙනෙක් ඉන්නවනම් මේ දැම පටන් ගන්න එපා. මේ Payoneer එකේ integration එකේ පස්සෙන් පටන් ගන්න. ඔයාලට අලුතෙන් විදියට eBay එකක් හැදුවා. එහෙමම PayPal මේ Payoneer එකක් හදලා ඒක integrate කරා. එතකොට ඔයාලට verification කියන එක already දැන් Payoneer එක මේ verification එක කරගෙන ඉවරනේ. එතකොට eBay එකෙන් අර ආයෙ අර verification කියන hurdle එක මං හිතන්නේ පන්නන්නේ යයි කියලා. මොකද already ඔයාගේ බැංකුව account එක ඔයා පුද්ගලෙක් විදියට ඔයාව verify කරන්න කියන නිසා. ඉතින් මෙතනදී හිතන්න Payoneer එක partner කෙනෙක් විදියට ඒගොල්ලෝ අරගෙන තියෙන payout partner විදියට අරගෙන තියෙන්නේ ආදරයකට නෙමෙයි. මොකද eBay එක වෙනුවෙන් ඒගොල්ලෝ කියනවා. ඉතින් ඔයාව හරියටම සාසුද්දෙම දැනගන්න ඒගොල්ලෝ. ඉතින් ඒකයි කියන්නේ අර ස්කෑම් කියන දේ නම් කරන්න ගොඩක් කරන්න බැරි වෙයි මං හිතන්නේ අපහසු වෙයි නෙමෙයි තියෙන දේවල් එක්ක. ඉතින් හරියට එස්ටැබ්ලිෂ් වෙන හරි විදියට ඔයාලට පුළුවන් වෙයි ගොඩක් දුර මේකෙන් යන්න. ඉතින් මේක මම ස්ට්‍රැටජිස් කියලා මේන් කරලා තියෙන්නේ. ස්ට්‍රැටජිස් වෙනස් වෙන නිසා ඉතින් කරගෙන ආපු ටික නවත්තන්න කියලා නෙමෙයි කියන්නේ. තව දේවල් ඉදිරියට එකතු වෙයි. අපිට මෙතනින් එහාට ගොඩක් දේවල් කරන්න බාධක නැති වෙයි. අන්න ඒක තමයි හරියම වචනේ. බාධක ටික නැති වෙයි අපිට ඉදිරියට කරගෙන යන්න. right විශ්වාස කරලා රැඳිලා ඉන්න channel එකත් එක්ක එතකොට FB group එක තියෙනවා. ඒකෙත් තියෙනවා ඔක්කොම informations Payoneer සම්බන්ධව. එතකොට ඔක්කොම up to date information ඔක්කොම මේ group එකේ තියෙනවා. ඒකෙනුත් බලලා ඔයාගේ දැනුම වර්ධනය කරගන්න මේ integration එකත් එක්ක ඉදිරියට ගිහිල්ලා අපිට හොඳ community එකක් build කරගන්න හැකියාව ලැබේ. right now is බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ තියෙන ePal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂකයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය ඉදිරියට යන අපිට chance. now all the very best. bring more to Sri Lanka. happy selling.